අද දිනත් තිමිරිගස්සයායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා. මේ රටේ දූෂණයට අක්‍රමිකතාවලට විරුද්ධව මේ රටේ ජනතාව පාරට ආවේ පහුගිය අරගලේ ආවේ ගෝටගෝ හෝම් කියන්න විතරක් නෙමේ. අරගලයේදී ජනතාව පාරට ආවේ මේ රටේ පද්ධති වෙනසක් බලාපොරොත්තුෙන්. පද්ධති වෙනසක් බලාපොරොත්තුෙන් මිනිස්සු රනිල් දිහා බලන් හිටියට අන්තිමේදී රනිල් කරන්නේත් පරණ කැඳහැලියම අරගෙන අලුතෙන් ඒක අරන් වෙන හැන්දකින් ආයේ කලත්තන එක කරනවා. ඉතින් මේ කුණු වෙච්ච මේ ජරා ජීර්ණ වෙච්ච පද්ධතිය තුලින් මේ රටේ මිනිස්සුන්ට යුක්තියක් ඉටු වෙන්නෙත් නැහැ. මේ රටේ මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳෙන්නෙත් නැහැ. අද වෙන විට ප්‍රශ්න විමානයක් බවට පත් කරගෙන දෙන දැන් මාත්‍රිකාව පාලම්. පාලම් මාත්‍රිකාව වෙලා පාලම් වල කෑලි නැති වෙනවලු. පාලම් මොකද්ද මේකේ තේරුම? අපේ ඔබ ඉන්නේ ඔබේ ප්‍රශ්නය වෙනකන්ද බලන් ඉන්නේ. ඔබ ඉන්නේ ඔබේ කාට හරි බෙහෙතක් වරදිනකන්ද ඔබ බලන් ඉන්නේ. ඔබ ඉන්නේ මේ රටේ වගවීම ඇති වෙන්න ඔබේ කවුරු හරි ගිහිල්ලා බාගෙට හදපු පාරක වලක වැටෙනකම්ද ඔබ බලාගෙන ඉන්නේ. ඔබ ඉන්නේ ඔබට හානියක් වෙනකන්ද ඔබේ දරුවන්ට හානියක් වෙනකන්ද ඔබ බලන් ඉන්නේ. ඉතින් අද අපි මහජන අදහස් වලට යමු. මේ අවස්ථාවේදී මහජන අදහස් වලින් අපි පටන් ගමු. මොකද හිතන්නේ ප්‍රශ්නය ඔබේ නොවන තාක්කල් පිළිතුරු දාර්ශනිකයි කියනවා. මොකද හිතන්නේ ප්‍රශ්නය ඔබේ වෙයිද? මොකද වෙන්නේ? මේක දැන්ටම අපි පටන් අරගෙන තියෙනවා. ඇත්තටම දකින්න ඇති අපේ අරගලේ කොහොමද කියලා. අනිත් කොහොමද මේක දකින්නේ කියන එක මටත් ඇත්තටම අද වෙද්දී හරි ප්‍රශ්නයක්. මොකද කිව්වොත් අපි හැමදාම ඉල්ලා සිටිනවා මෙතන අපි පැයක් අරගලයක් කරනවා. නමුත් ඒ අරගලේ පැයට කැපීමෙන් කී දෙනාද අද එකතු වෙන්නේ? නමුත් මේක මතක් තියාගන්න ඕනේ. අපි එක ගිනි පෙනෙල්ලෙන් අපි ලොකු ගිනි ජාලාවක් ඇති කරනවා. ඒක අනිවාර්යයි. ඒක ඉටිබන්දමින් ඉටිබන්දන් දහසක් දල්වන්න පුළුවන්. අනියටම හරි. ඔව්. ඒ දේ තමයි දැන් අපි මේ කරගෙන යන්නේ. අපි දැන් දකිනවා අද වෙද්දී අලුත් මුණු දෙක තුනක් තියෙනවා. ඒ ගැන ඇත්තටම සතුටු වෙනවා. අපි ඇත්තටම ලොකු ජයග්‍රහණයක් ඒකම සමහර වාහන අපිට දෙන ප්‍රතිචාර අපිට පේනවා කොහොමද කියලා. ඉතින් ඒක එකක්. අනිත් එක තමයි අපි ගමු දැන් මේ ළඟදී ඇතිවෙච්ච ඊයේ පෙරේදා කීය කතාව පොලිසිය කියන. ඒක තමයි මේ පුඩ්ඩෝ එනගලවලු අලුත් පාලමේ. දැන් මේ අලුත් පාලම ගන්න. ඒකට මම එක කතාවකුත් එක්ක කියන්න. මොන්ටේරෝ රජ කරපු කාලේ පාර්ලිමේන්තුවේ ඒක ඇමති කෙනෙකුට මේ තාමත් ඇමතියාම තමයි. මොකද ඇමති බල තණ්හාවක් තියෙන නිසා ඒ ඇමතිවරයා ඉන්නවා. ඉතින් එයාගේ ඒ මොන්ටේරෝ තිබිච්ච කාලේ එයාගේ මොබයිල් ෆෝන් එක නැති වෙනවා. මොබයිල් ෆෝන් එක නැති වුණාම ඒගොල්ලන්ට තියනවලු රක්ෂණයක්. ඒ රක්ෂණයෙන් ඒක කව කරගන්න පුළුවන් නිසා එයා පොලිසියට පැමිණිල්ලක් දාන මගේ මොබයිල් ෆෝන් එක නැති වෙලා කියලා. පස්සේ ඇත්තටම නැති වෙලා තිබිලා ඒක වාහනේ සර්විස් කරන්න දානකොට සීට් එකේ යට තිබිලා හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඇමතිවරයා පොලිසිය ඒස්පිට කතා කරලා කියන මගේ ෆෝන් එක හම්බුණා. ඒ ගැන කරදර වෙන්න එපා කියලා. ඒ පරක්කුවට ඒස්පි මහත්තයා අලුත්ම අමුතම උත්තරයක් දෙනවා. ඒක තමයි අයියෝස මේ වෙනකොට ඒ මොබයිල් ෆෝන් එක ගත්ත එකාව අපි වරදක් පිළිඅරන් උචාවෙන් දඩේකුත් ගහලා කූඩුවටත් දාලා ඉවරයි කියලා. මෙන්න මෙහෙම පොලිසිය තමයි දැන් කියන්නේ අලුත් පාලමේ ඇන ගලවලයි කියලා. ගලවපු ඇණයක් තියනවද? මේ ඇත්තටම ගත්තොත් එහෙම ජූලියන් බෝලින්ලවත් දැන් ඉන්න සාෆ් තරඟ වලට දැන් ස්විමින් වලට ඉන්න කට්ටිය නෙමෙයි යවන්න ඕනේ මේ කුඩ්ඩන්ව. මොකද කියනවනම් අඩි 100 ගානක් අඩි මම හිතන්නේ අඩි 50ක් විතර උස ඇති අලුත් පාලමයි ගඟයි අතර පරතරේ. මේ මොකಾದ ඔච්චර මේ ජීවිතේ රිස්ක් එකක් අරගෙන මේ ඒ වගේ දෙයක් කරන්නේ. ඒක කරන්න බෑ. ඒක ගත්තොත් ඇණයක් ඇවිල්ලත් පොඩි නෑ. ඒක අතින් ඇණයක් ගලවන්නයි තද කරන්නෙත් මේ නිකන් සාමාන්‍ය ක්‍රමවේදෙට නෙමෙයි. සාමාන්‍ය පුද්ගලෙකුට ඇණයක් නිකන් ගලවන්නත් බෑ. එතකොට අපිට පැහැදිලි ප්‍රිසිෂන් ටයිට්නින් කියලා කියන්නේ ඒක ස්පෙක් එකකට ටයිට් කරන්නේ. අන්න බලන්න. ඉතින් ඒක තමයි ඇත්ත කතාව. ඉතින් මේ දන්නේ මෙහෙම කියන්නේ. ඉතින් එතකොට අපිට මොකද්ද තේරුම් ගන්න පුළුවන් ශ්‍රී ලංකා පොලිසිය ගැන? කාගේ වමනාවද කාගේ කතාවක්ද මේ ගොතන්නේ? ඇයි මෙච්චර මේ අපේ ජනමාධ්‍ය වේදිනුත් මෙච්චර ගුලි කන්නේ? ඒ කල්ලිලා සාමාන්‍ය ජනතාවට ගේන්නේ. ඒ අයටත් වගකීමක් තියෙන. ඒ අයටත් මොන හරි වෙනකන් අර ඔබතුමා කිව්වා වගේ තමුන්ගේ ප්‍රශ්නය තමුන්ගේ නොවන තාක්කල් දාර්ශනිකයි. ඔය දානවා. කෑලි කපාගෙන යනවයි කියනක විශ්වාස කරන්න පුළුවන්.
ඔව් ඒකත් ඒ වගේ සෙල්ලමක් නෙමෙයි. මොකද ඇතුලෙන් ඇත්තටම ඔය පාරේ නිතරම වාහන යනවනේ. ඔය වටේ පිටේ මිනිස්සු ඉන්නවනේ. මොකද්ද මේ කොහොමද මෙහෙම සිද්ධ වෙන්නේ මේ? කවුරුත් නොදැක්ක විදියට මේ විදියට අනිත් එක ඔය යකඩ ගෙනියලා රහත් කරන්න පුළුවන්ද? ඔය යකඩ ගෙනියලා දෙන්න පුළුවන් තැනක් තියෙනවනේ. යකඩ උණු කරන තැන් තියෙනවනේ. ඉතින් ඒවට ගියාම හොයාගන්න බැරිද කොහෙටද ගියේ කියලා? ඔර හොරකම් කරපු රන් භාණ්ඩ හොයන්න උකස් මධ්‍යස්ථාන වලට යනවා වගේ යකඩ කඩවලට ගිහිල්ලා හොයාගන්න බැරිද කවුද ගෙනාවේ කොහොමද ගෙනිච්ච කියලා? CCTV කැමරා එක කැපුවා නම් කැපුවේ කොහොමද කවුද කැපුවේ කියලා කැමරා එකේ නැද්ද? මෙන්න මේකයි අපි කියන්නේ. මෙන්න මේ වගේ දේවල් අපි දකින මේවා අයුක්තිය අසාධාරණ රජ කරන ලෝකයක්. ඔබ වහම පැමිණෙන්න අපිත් සමග එකතු වෙන්න. මේ කාරුණික ඉල්ලීම කරන්න මුකුත් නිසා නෙමෙයි. මීට වැඩිය ප්‍රබල ජනහඬක් අපි නගන්න ඕනේ. ජනතාව මෝඩ නෑ, ජනතාව බුද්ධිමත් කියලා. ඒගොල්ලෝ ඕනම මෝඩ වැඩක්, ඕනම තකතිරු වැඩක් කරලා හිතන්න ජනතාව පිළිගනි, ජනතාවට ඔක ප්‍රශ්නයක් නෑ, ජනතාව අපි එක්කයි කියලා. නෑ, එහෙම නෑ. ඉතින් ඒක පෙන්වන්න නම් මේක තමයි හොඳම අඩිතාලම වෙන්නේ. ඉතින් අපි කාරුණික ආයෝජනා කරනවා ඉරිදා 6 ඉඳලා හන්දෑවේ 7 වෙනකන් තියෙන මේ වැඩසටහනට මේ උද්ඝෝෂණයට ඔබ තිමිරිගස්සයයි උද්ඝෝෂණයට සහභාගී වෙන්න. ඒක සමාජයට කරන සේවයක්, ඒක රටට කරන දායාදයක්. ඉතින් මම මේ මොහොතේ කියන්නේ ආයතනයක් නැවතක් වගේම අරගලයට ජය වේවා, මව්බිමට ජය වේවා කියලා. ආදරේ අරගලයට ජය වේවා. විශේෂයෙන්ම කියන්නට ඕනේ මේ වෙන විට මේ නාට්‍ය වේදිකා ගත කරමින් වේදිකාවෙමින් පවතිනවා. The bridge is missing nails and things and that, and you know the poverty line has increased. People have no jobs. I mean their living standards have collapsed because due to drugs and other things. What is the state doing, or what do you think? I mean, are we complaining about these things, and why is they need, you know, spending billions for the state national security? They are spending getting a private company to provide protection to a bridge. Actually, Chiranta, from the time this government took over, all I see is blunder after blunder after blunder. And some of the things they do, we really don't know why they're even thinking that way, right? I mean, some of the committees that have been set up, right? I mean, you set up a committee to check into bankruptcy and you put the most corrupt people into that committee. I mean, such funny things have been happening, you know. So I'm not surprised about these as well, Chiranta, paying, you know, I mean, did you hear the person in charge of Sri Lankan pilots? What did he say? If we have no pilots to fly our aeroplanes, we'll get down people from overseas. Now, Chiranta, we are a bankrupt nation. Is that the answer? Shouldn't we be protecting our own people? Our own people who have studied to become pilots, they are not being looked after. That is why they're going for greener pastures overseas. They are the ones we need to look after and make sure we keep them here. Instead, no. If they want to go, it's okay, we'll say goodbye and get down people from overseas. You know, this is like, you know, our medical students, Chiranta, who have to go overseas to study, right? When they come back here, we are practically saying, don't come. They give them a terrible exam. This Act 16 is supposed to be an exam that is set to try to fail them. Then they post them to the most remotest areas for their internship. So what are we telling these doctors who have had to pay exorbitant fees and go and study overseas? They want to come back to Sri Lanka and serve our, you know, country here, and we are practically telling them, please, you know, we don't want you here. This is the thing that's happening in Sri Lanka. We always want to cut the other person's throat. You know, we don't want to support, we don't want to encourage, we don't want to empower our own people. Why are we doing this? Why are we practically chasing our people away? Chiranta, one more piece of good news that I want to share today. I've been following the Hijaz Hizbullah case very carefully, and on Friday they had went to trial, and this other witness who had given all this evidence against Hijaz has now said that he was lying. He has been told to say. Exactly. He has been told to say what he said, right? So my question now is, okay, everything seems to be working in favor of Hijaz, and very soon, hopefully, he'll be walking a free man. But hopefully. Yes, hopefully. But what about the people who put him in this mess in the first place? What happens to them? Are they going to be held accountable? No, Ranil will. I don't know. I'm just waiting to see the wheels of justice now, because yes, Hijaz is, we are proving each date that, you know, all of this has been a big drama to frame him, right? Totally using children.
I know, and just imagine those children who are being brainwashed and taught to lie under oath. You know, I mean, it's terrible. But now I'm waiting to see, Chiranta, what's going to happen now. Right? We know that there were people behind this. We know there were people who tried to frame hijabs. It was just jealousy, nothing else, you know. And what Or racism. And racism, yeah. What are we going to do about those people now? Are they going to be held accountable? Are they going to be held responsible? This is what I'm waiting to see. Whether justice is really going to be served. You know, yes for Hijaz, yes, we know he's innocent, we want him out. But what about the people who put him in there? You know, who lied through their teeth? I'm waiting to see justice served on them as well, Chiranta. That was a little bit of good news that I heard this week. Thank you. ඉතින් මේ රටේ මිනිස්සු ඉල්ලන්නේ යුක්තිය මේ විදියට මිනිස්සුන්ව හිරේ දාලා would you like to say something today? Yeah, I would like to really say that I'm very worried for the country, the situation with the health sector, especially the way these medicines and they're being bought without the proper tender procedures. The minister says everything has been done, everything is in standard. I don't know what to believe. Honestly, I don't know because I haven't gone and investigated. All I'm saying is I am shocked and I cannot believe that the health sector, which was really in a good way, has fallen to this low level. You know, people from other countries talked about our health sector and said, you know, when we go to the accident service, what a good service we get, right? Anybody could go. Rich or poor was not the issue, right? Even to the general normal OPD, if somebody had to go, I have friends who have their senior citizen mums who they are not on a pension and they need to go. So how are we going to rely on our health sector now? And I really am sad, and I mean, I know how devastating it must be for those parents who lost those children and the others who suffered complications. Yes, and some have suffered complications, and like how are we to answer those, and who is to blame for them? Is there anybody accountable? And I am thinking whoever is accountable right now, they better take account, because I think it's only selfishness and greed that is running the show now, right? That is all they are interested in. Maybe they are not human anymore. That's all I have to say. Thank you. ඉතින් ජනතා අදහස් වෙනවා මොකද ජනතාව හැටියට පාරේ yeah. There's a new campaign being launched, right? A new hashtag, Resign Kehaliya. Yeah. That's a new, I think it's worth mentioning to your followers that there is a huge campaign right now, hashtag Resign Kehaliya. I think that's worth... He has to be a minister, act like a minister and take the responsibility and resign. Didn't he say something a few months ago about, you know, I will resign if something, they all make promises of resigning if something happens and then they never do, right? But it's become more than a joke now, Chiranta. How many people are dying? People have gone blind. People have lost faith in the health system. The impact of that is, I mean, tremendous. I mean, it is unprecedented, the impact that will have. People who are sick, they will stay at home, not take medicine, than going in fear of going to hospital. And Chiranta, 190 types of medication, there is zero in Sri Lanka. 190 types of medication. We had one of the best health systems in the world. I'm sure somebody is going to bring in it as luggage, some minister through the VIP channel. Maybe bringing them into this as luggage. I'd much rather them bring medicines than gold and cell phones, for sure. But the quality will drop because the temperatures are not maintained and so on. And they don't even standardize them, right? Our health authorities here don't even screen. It will only put fuel to the fire. True. So මේ අපේ රටේ මිනිස්සු ඉල්ලන්නේ ජීවත් වෙන්න පුළුවන් රටක්. ජීවත් වෙන්න බැරි රටක්. උදා වෙන්න අපි ප්‍රසිද්ධිය දැක්කා. එක්කෙනෙක් දෙන්නෙක් මැරුණා. ලසන්ත නැති වුණා. තාජුඩින් නැති වුණා. ඉක්නැලිගොඩ නැති වුණා. ඊට පස්සේ මොකද වුනේ? අපි දැක්කා පාස්කු ප්‍රහාරයක් සිද්ධ වෙලා ජීවිත 269ක් නැති වුණා. දැන් 72ක් බවට පත් වෙලා තියෙනවා. එතන මේ ජීවිත නැති වෙච්ච එකට යුක්තිය ඉල්ලන්න ගත්තේ ඇයි? මේ විදියටම මේ මිනිස්සු මැරුණම මේ පාලකයන්ට කිසිම වගවීමක් නැහැ. හා හූ ගාලා hina වෙලා පාලකයෝ නිකන් ඉන්නවා උඩ බලාගෙන. මේ රටේ අවසානයේදී සිද්ධ වෙන්නේ
මිනිස්සු මැරෙනවා මිනිස්සුන්ට පාඩු සිද්ධ වෙනවා ඒ කෙනෙක් නැති වුණාම ඒ කෙනාගේ වටිනාකම තියෙන ඒ ගෙදර අයට ඔබේ කවුරු හරි නැති වුණොත් ඒ කෙනා වටිනාකම තියෙන්නේ ඔබට ඔබේ කවුරු හරි නැති වුණොත් දැන් ඔබේ කවුරු හරි නැති වෙනකන්ද ඔබ ඉන්නේ පාරට එන්නේ ඔබේ කවුරු හරි නැති වෙනනම් ඔබට ප්‍රශ්න ඔබට තෙල් ප්‍රශ්න එනකන් දෙන්නද ඔබ හිටියේ ඔබ ඇයි එහෙම ආත්මාර්ථකාමී වෙන්නේ ඔබලා දැන් මේ පද්ධති වෙනස හරියට කරගත්තා නම් දින 99 දින 200ක් කරගත්තා නම් 200ක් 300ක් කරගත්තා නම් මේ විදියට දිගටම හිටියා නම් මේ පද්ධතිය වෙනස් කළා එහෙමනම් ඔය ළමයි ඔක්කොම ජීවත් වෙන්න තිබුණා නේද මේ පද්ධතිය හරියට වෙනස් කරගත්තා නම් අපිත් ව්‍යංගාර්ථයෙන් වග කියන්න ඕනේ නේද ජනතාව හැටියට ඒ හින්දා දැන් මෙතන අපි පාරට එනවා අපිට මොකද කියන්නේ මොකටද හිටගෙන ඉන්නේ කියලා අහන මොකටද එළියට එන්නේ කියලා අහන මොකටද උද්ඝෝෂණ කරන්න කියලා අහන උද්ඝෝෂණ කරන්නේ ඇයි මේ රටේ පේනව නේද මේ පද්ධති කඩා වැටීම මිනිස් ජීවිත බිලිගන්න හැටි මේකටද අපි මේ විදිය රටකද ඔයගොල්ලෝ ජීවත් වෙන්න ඕනේ ඔයගොල්ලන්ට ඕනේ රට යවන්න ළමයි මේ රටේ ජීවත් වෙන්නේ රට යන්න බලාගෙනද මොකද්ද මේකේ තේරුම රනිල් කියනවා රනිල් කර නැති දෙයක්වත් නැහැ ඉතින් මොකද්ද මේකේ තේරුම මේ වැඩේ කරන්න බෑ මේ විදිහට ජීවත් වෙන්න බෑ අපේ රටේ මිනිස්සු වෙනස් වෙන්න ඕනේ දැන් පුරුදු වෙලා ඉන්නේ අනුන් ගැන හිතන්නේ නැතුව ඉන්නනේ ඒක තමයි සාමාන්‍ය ඒක තමයි නෝමල් එක අනිත් අනුන් ගැන හිතන්නේ නැහැ කවුරුත් ඒකයි අහන්නේ ආයි අපි මේ හිටන් ඉන්නේ කියලා අර වයස 21 ළමයා ඒ වගේ ළමෙක් නරද්දු කරන්න කොච්චර අමාරුද 21 and ඒසි පහසු වෙලක් නෙමෙයි ඒක ළමයා හිටියේ කොච්චර බලාපොරොත්තුද ඔක්කොම සුන් වෙලා ගිහිල්ලා කාටවත් ඒකේ ගාණක් නැහැ අපේ රටේ තත්ත්වය මේකයි දැන් හැබැයි ඇමරිකාවේ වගේ ජෝර්ජ් ෆ්ලොයිඩ් එක්කෙනෙක් මැරුණම පොලිසිය අතින් මුළු රටක් පාරට ඇවිල්ලා අරගල කරනවා. අපි ඒ ක්‍රමවේදය අනුමත කරන්නේ නැහැ ප්‍රචණ්ඩ වීම. අපි කියන්නේ සාමකාමීව විරෝධතා කරලා පාලකයන්ට බල කරන්න මේ රටේ පුලවැසියන්ට අවශ්‍යතාවය හා ඒ වගකීම තියෙන්න ඕනේ. ඒක වැඩිපුර දෙයක් හැටියට දකින්න බෑ. ඒක ප්‍රජාතන්ත්‍රවාදී රටක මූලික දෙයක්. පාලකයෝ නටන්නේ පුරවැසියා තමන්ගේ වගකීම කරන්නේ නැතිකොට. මේ අඩුම ගානේ මේ වඩිකෝල් එම්පති එකක් තියෙනවා අනුන් ගැන කැක්කුමක් තියෙනවා නෑ යාව හොදනවා ඒ මේ කිසිම වරදක් නෑලු ගෙනාපු බෙහෙත්වල ඔව් යා කියන්නේ එහෙම නෑ මොන ඇලර්ජිලු ડોක්ටර්ගේ දැන් ડોක්ටර්ස්ලාගේ ලෝඩින් දානවා මොන ડોක්ටර්ද they should resign අනිත් රටවල නම් first and foremost thing they should resignation civilized කියන්නේ සීලාචාරී රටක ඒකයි වෙන්නේ. හැබැයි අපේ රට සීලාචාරී රටක් නෙමෙයි. සීලාචාරී රටක් වුණොත් හැමෝම මේක ගැන මොන හරි රජයට බල කරන මොන හරි කරන්න කියලා. මේ වගේ දේවල් වෙන්න බෑ කියලා හැම රටවැසියෙක්ම කියන්න ඕනේ අපි සීලාචාරී රටක්. අපි මෙහෙම කාරණාවකුත් තියෙනවා. බලන්න දැන් ශ්‍රී ලංකන් එක විකුණන්න යනවනේ. ඔය කාටද භාගයක් ෂෙයාර්ස් දෙන්න මොන හරි මේ අන්ඩර්ටේක් කරවන්න කතිකාවතක් තියෙනවා. ඒක මැද්දේ තමයි ප්ලේන් කැඩෙනවා යන්න බෑ ඩිලේ එනවා මේවා කරනවා. අපේ රටේ සෞඛ්‍ය පද්ධතියත් දැන් ඔය එහෙම් මෙහෙන් ඒ දවස්වල ඉඳන් ආපු කතාවක් තමයි රක්ෂණ ක්‍රමයක් ගේන්න ඕනේ. රජය මේ සෞඛ්‍ය පද්ධතිය කරන්න හොඳ නෑ. ඒක පෞද්ගලික අංශයට බාර දෙන්න ඕනේ කියලා කතිකාවතක් තිබුණා. රක්ෂණ ක්‍රමවේද ගෙනල්ලා ඒවා හරහා කරන්න ඕනේ කියලා. එතකොට මේ ඒකටද සැරසෙන්නේ කියලා පොඩ්ඩක් හිතන්න. ඒ වැඩපිළිවෙල ඔබගේ ඔළුවට දාන්න. මේ සෞඛ්‍ය පද්ධතිය හොඳ නෑ. එහෙම රක්ෂණ ක්‍රමයක් කරා පුද්ගලික රෝහල් වලින් ගන්න වැඩපිළිවෙල හොඳයි කියන තැනට මතය ගේන්නද මේ පාලකයෝ මේ ප්‍රශ්නේ ඇති කරලා තියෙන්නේ කියන එක ප්‍රශ්නයක්. ඒගොල්ලෝ මතවාද හදලා පාස්කු ප්‍රහාරය කරලා මොකද්ද ගෙනාපු මතවාදේ? ආරක්ෂක ලේකම් ගේන්න ඕනේ, ගෝඨාභය ගේන්න ඕනේ කියලා ගෙනා වගේ හැම දෙයකදී බලන්න ශ්‍රී ලංකන් එක දැන් මේ මෙච්චර අවුරුදු ගානක් මේ කොරෝනා වසංගතයේ මැද්දේ මේ අපේ යන්න බැරි රටවලට ගිහිල්ලා අපේ මේ රටේ වැසියන්ව අරගෙන ආපු ශ්‍රී ලංකන් එකේ යාප්ලේන් දැන් කැඩිලා. මේ ඩොලර් තියෙන බංකොලොත් නැති රටේදී කෑලි නෑ. මොකද්ද මේ විහිළුව? මොකද අර පැත්තෙන් විකුණන්න කතාවක් තියෙනවා. ඉතින් මේක තමයි මේ ක්‍රමවේදය. මේ ක්‍රමවේදයේද මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා විශාල සැකයක් තියෙනවා. අපි ජනතා අදහස් වලට යමු. මතවාදී ඇති කරන්න හරි දක්ෂයි. ඒව ඇති කළා රට බංකොලොත් කරන්න හරි දක්ෂයි. බංකොලොත් කරපු අය හොයන්න දක්ෂ නැහැ. ඉතින් ඒගොල්ලෝනේ අහුවෙන්නේ ඒව හොයන්න බෑ. So, Auntie, would you like to say something? I'm going to give you now a knock. Yeah, Auntie. So, මේ වෙලා තියෙන්නේ සෞඛ්‍ය ප්‍රශ්නේ එක්කෙනෙක් නෙමෙයිනේ. එක්කෙනෙක් විතරක් මැරිලා නම්
එතකොට කියන්න පුළුවන් මේක ඉතින් මේ කියන්නේ rare case of you know negligence or මොන හරි ප්‍රශ්නයක් කියලා. හැබැයි මේක දැන් හැමදාම වෙන වැඩක් නේ. කියන්නේ මේ ක්‍රයිසිස් එක හැම තැනම වෙනවා මේ කී දෙනෙක් මැරෙන්න ඕනේද මේක මේ සීරියස්ලි ගන්න. දැන් අර ඇන කතාව කිව්වා නේද? දැන් ඇන කියන්නේ මේ හයි සිකියුරිටි බ්‍රිජ් නේ. මේ කැලණි බ්‍රිජ් කියන්නේ කොළඹට එන හයි සිකියුරිටි බ්‍රිජ් එක. හරිද? මේ ඒක දෙපැත්ත මං හිතන්නේ මුල් හරියකදී පොලිසියක් දාලා ඉන්නවා එතන. අපි දැන් අපි කීයද අපේ මේ බයිසිකල් යතුරු පැදි වලට එහෙම යන්න බැරි කරන්න බයික් කට්ටිය යනවනේ රෝද දෙකේ කට්ටියට ඇතුළට යන්න බැරි ගම පොලිසිය පැය 24ම ඉන්නවා හැබැයි එතන. ඒක තමයි පොලිසිය ඉන්නවා. දැන් අපේ ඩිෆෙන්ස් බජට් එක අපි දන්නවනේ ඒක මාර බජට් එකක් අපිට තියෙන්නේ. බිලියන 500 ගාන. ඒක තමයි. දැන් ඔච්චර තියලා දැන් මේ කොහොමද මේ ඇන ගත්තේ කියන්නේ ඒ කියන්නේ කවුරුහත්ගේ ඇස් අරලා නැහනේ. හරිද මේ එතකොට දැන් රක්නා ලංකාවකට ඒක තමයි දැන් ප්‍රයිවට් කම්පැනි එකකට දීලා ඊට පස්සේ දැන් මේ කරන්න දෙනවලු ප්‍රයිවට් කම්පැනි මේක හරි වැඩක් නේ බිලියන ගාණක් කොච්චරයිද දන්නේ ඒකට ඉතින් මේ කියන්නේ මේක මේ වෙන්නේ මේ ඇස්සරලා මේ වෙන කරප්ෂන් එකක් හරිද ඔක්කොමලා දන්නවා මොනවද වෙන්නේ කියලා ඉතින් මේ අර වෙන්ට පොලිස්පති දේශබන්දු මේ රටේ මත්ද්‍රව්‍ය විරෝධී වැඩ කරනවලු අන්තිමේදී කොළඹ තමයි වැඩියෙන්ම කුඩ්ඩෝ ඉන්නේලු. ඊට පස්සේ පොඩි මිනිහව අල්ලගෙන ඔක්කොම ලොකු මේ ලොකු අය මේ පාර්ලිමේන්තුවෙත් ඉන්නවනේ. ඉතින් ඒව අල්ලන්න කවුරුද යන්නේ? එතකොට තව බලනකොට මේ අර මේ මෙඩිකල් එකෙත් අපි දැන් ඔක්කොම මේ වෙලා තියෙන්නේ මේ ඉමර්ජන්සි ප්‍රොකියුමන්ට් කියලා තියෙන්නේ දැන්නේ. ඉතින් මොනවත් checks and balances නැහැ. කියන්නේ මේවා කියන්නේ බෙහෙතක් ගන්නකොට මේවා ඔක්කොම ඒවා ඔක්කොම සුදුසුකම බලලා කරන්න ඕනේ. දැන් ඉන්දියාවට බලනවා ඉන්දියාවෙන් බඩු ඇවිල්ලා කියලා. ගෙනාවේ කවුද ඕඩර් කරේ? ඒ කියන්නේ කවුරු හරි මේකෙන් කොමිස් එකක් ගත්ත හින්දා නේද මේ බාලම බඩු ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ඒ කම්පැනි වලට වගවීමක් ඇති කරන්න ආණ්ඩුවයි බලපෑමක් කරන්නේ නැත්නම් ඉන්දියාවට බැන බැන ඉන්නේ නැතුව කියලා නඩුවක් දාන්න එපා. තියෙනවානේ I mean grades තියෙනවා good grades බාල grade කියලා. ඒ කියන්නේ මේ වෙලා තියෙන්නේ මේ අපේ වරද්ද අනුන්ට මේ භාර දීලා වැඩක් නෑ. අපි අපේ වැඩ කරා නම් මේක වෙන්නේ නෑනේ. රෙගියුලේටරි බෝඩ් එකක් නෑ. NMR එක තියෙනවා. නමුත් ඒක බයිපාස් වෙච්ච ප්‍රශ්න emergency procurement there is no procurement right now so thank you Shiranta thank you ඉතින් මේ අපේ රටේ මිනිස්සුන්ට ජීවත් වෙන්න තියෙන අයිතිය වෙනුවෙන් මේ අපි පාරට එන්නේ ඔබේ කවුරු හරි හානියකට ලක් වෙනකම් ප්‍රශ්නයක්කට ලක් වෙනකන්ද ඔබ ඉන්නේ අපි අපේ වගකීම පුරවැසියන් හැටියට කරනවා නම් පාලකයන්ට නාඩගම් නටන්න බෑ ඒක අරගලය තුලින් පැහැදිලිව ඔප්පු කරලා තියෙනවා අරගල කරන්න කියන්නේ පාරට ඇවිල්ලා ඔක්කොමලා මේ සූගාන ලක්ෂ ගණන් පාරට එන්න ඕන අවශ්‍ය නැහැ. තමන්ගේ ගම් පළාතේ පාරට ඇවිල්ලා විරෝධයක් කරලා පෙන්නන්න. පාලකයන්ට කියන්න මේ වැඩේ වැරදි. පාලකයන්ට ඕගොල්ලන්ට දැන් අපේ රටේ පොලිසිය අල්ලපුවම වාහනයක්. පොලිසිය දඩයක් ලියන්න යනකොට අර മന്ത്രി පළාත් සභා മന്ത്രി ඒ മന്ത്രി අර ඇමති ඔක්කොමලගේ නම්බර තියෙනවා. හැබැයි කෝල් එකක් දීලා කියන්න බැරිද മന്ത്രിතුමා මේ ප්‍රශ්නේ විසඳන්න ඔයගොල්ලෝ කටයුතු කරන්න කියලා කියන්න බැරිද අපේ මිනිස්සුන්ට? ඒකට උනන්දුවක් ගන්න. හැබැයි ලයිසන් එක ගත්තම දඩයක් ලියන්න ගියාම අර മന്ത്രി මේ മന്ത്രി පළාත් සභා മന്ത്രിලා ඔක්කොමලා දන්න කට්ටිය ඉන්නවා. හැබැයි ඒ කට්ටිය මේ ප්‍රශ්න වලදී නිහඬයි. ඉතින් මේක කරන්න බෑ. හරිද? මේ වැඩේ මේ විදිහට යන්න බෑ. ඔබේ වගකීම ඔබ පුරවැසියන් හැටියට ඉටු කරන්න පළාත් සභා മന്ത്രിනේ ඉඳන් පාර්ලිමේන්තු മന്ത്രിට දක්වා කතා කරලා කියන්න මේ ඔයා කරන වැඩේ වැරදි මේක හදන්න කියලා. අපි දුරකථනයෙන් ඔබට පුළුවන් බලපෑමක් කරන්න. පාරට ඇවිල්ලා සාමකාමීව ඔබට පුළුවන් බලපෑමක් කරන්න. ඔබට ලිඛිතව ලියලා ඒ සම්බන්ධයෙන් කරුණු ඉල්ලලා බලපෑමක් කරන්න පුළුවන්. පුරවැසියන්ට තමන්ගේ වගකීම් කරන්න. මොකද නැත්තම් ඔබ අපි ජීවත් වෙන රට අපිට ජීවත් වෙන්න බැරි වෙනවා. ඔබේ දරුවන්ට අඳුරු අනාගතයක් උදා වෙනවා. ඒකද ඔබට ඕනේ. ඔබ ජීවත් වුණාම හරියද ඔබගේ දරුවන්ට මොනවා වුණත් කමන්නේ. ඕගොල්ලන් දරුවෝ රට යනවා. රට යනවායි කියලාද හිතාගෙන ඉන්නේ රට යන්න ඩොලර් තියේද ඒ වෙනකොට. හොඳට මතක තියාගන්න. අන්තිම සරණාගතයෝ වෙලාද වෙන රටක ඉන්න වෙන්නේ කියන එක ඕගොල්ලෝ දැන් තීරණය කරන්න ඕනේ. ජනතාව හැටියට එකමුතු වෙන්න අවශ්‍ය වගකීම කරන්න කියලා ඉල්ලනවා. අද දිනට මහජන අදහස් අවසන් යම් දෙයක් අවසාන වශයෙන් තව එක දෙයක් කියන්න ඕනේ ජාත්‍යන්තරයට. ජාත්‍යන්තරෙත් තාමත් අපේ ජනතාවගේ පැත්තේ නෙමෙයි.
ඒ ගැන ලොකු කනගාටුවක් තියෙනවා. ජූලි චෑන් උනත් ගත්තොත් බලන්න එයා ඇවිල්ලා අයි කෑම කනවා කියලා ඩිනර් දාලා පාටි දානවා අපිට ජර්නිට ජය වේවා. ඉතින් චං චුං චං චින් ජූලි චං. මෙන්න මේ දේවල් බොහොම වැරදි. ජනතාවක් විදියට අපි ඉල්ලන දේද ඇමරිකාව අපිට දෙන්නේ. මේ ගැන පැහැදීමක් නැහැ. මොකද ඒක විශේෂයෙන් මේක සඳහන් කරන්නේ රනිල් මහත්තයා පිටකසන නිසා ඇමරිකාවේ ඒගොල්ලෝ ඒකට කැමති. ඒකද ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ. නෑ ඒගොල්ලෝ කටින් පුටින් වැඩ ටින්ටින්නේ කොහොමත්. ඒගොල්ලෝගේ හැටි ඒක. ඔව්. ඉතින් ඒක නිසා ජූලි චෑන් මහත්මියට ආදරෙන් මතක් කරන්න කැමති ජනතාවගේ පැත්ත නම් ඇමරිකාව. ජනතාව ඉල්ලන්නේ මේ මොහොතේ විශේෂයෙන් විශාල වශයෙන් ඡන්දය. මේ ඡන්ද ගැන මැදිහත් වෙන්න. ඇයි මේ තව ණය ආධාර දෙන්න රාජපක්ෂලා හිටියානම් කූරු ගගා ඉන්නවා මේ වෙලාවේ ට්විටර් එකේ චූලි චන්ලා චින්ලා චුන්ලා ඔක්කොම. එතන ඒකේ චෑන් මහත්තයත් හරියට චූන්‍යයි. එහෙම රාජපක්ෂ මහත්තයලා එහෙම කෙරුවන. මේ දෙත් මතත් යහන. දැන් එයා දානවා මේ ට්විටර් එකක් මේ බෙහෙත් දුන්නයි කියලා. කාටද දීලා දෙන්නේ? අමු පල් හොරාට. වැඩ බැරි දාස කෙනෙකුට. ඉතින් මේ කෙහෙලිය රමුක් කැල්ලට දෙනවට වැඩිය හොඳ නැද්ද? කොහේ හරි ස්පිරිතාලයකට කෙලින්ම බාර දෙනවා. ඒක යමක් වෙනවා. දැන් මේ ඔය බෙහෙත් දුන්නු බෙහෙත් කාටද ගියේ? අපි දන්නවද? ඒ වැඩපිළිවෙල විනිවිදභාවය. විනිවිදභාවය නැහැ. ඉතින් මේක ජූලි චෑන්ලා අපේ මේ මොහොතේ ඔබතුමීලටත් ඇමරිකාවට අපිට ඇඟිල්ල දික් කරන්න බෑ. මොකද ඔබතුමීලා එතන පාලනය කරන්නේ. ඔබතුමීලටත් අපි ඇඟිල්ල දික් කරනවා. මේ දේ වැරදි, මේ දේ නවත්තන්න ජනතාවගේ හඬ ඕක නෙමෙයි කියන පණිවිඩය මේ මොහොතේ දැඩිව ප්‍රකාශ කර සිටිනවා. ස්තුතියි. තව ජනතා අදහසක් තියෙනවා අපි යොමු වෙන්න. You want to say something? Yeah, I'm recording. You want to? Appalling that that child had to die because of these villains. Can you believe a girl of that age they brought up and then killed by giving her wrong drug? What kind of rubbish is that? Child, right? Yeah, yeah. It's very What sad. nonsense is that? It should not be. He should have been put in jail. Yeah, they should resign the Yeah. At least the authorities should resign. යා කිසිම වගවීමක් නැහැ. අන්තිමේදී හිරේ යන්න වෙන්නේ යුක්තිය ඉල්ලන අපිට. ඕක තමයි යථාර්ථය. අපි යුක්තිය ඉල්ලුවොත් මේක වැරදි කිව්වොත් අපි තමයි හිරේ යන්නේ. අන්තිමේදී හොර වැඩේ කරපු මිනිමරුපු කරපු එළියේ. පාස්කු ප්‍රහාරය ගැන යුක්තිය ඉල්ලුවයි කියලා මට මොකද කරේ? Yeah, no, the people who have now, even this lady got, she was given bail, I think. Natasha. Natasha. Well, yeah. What did she do? Then also the story on that Swiss. Yes, I mean, I think because it's in court, we can't talk about. Now she has admitted to that fault. Yes, well, it's a plea, no? But, so those of us who know the story, but obviously, you know. So it's a plea deed. Of course, today's Sunday Times had worded it beautifully. Anyway, yes, they had. Yeah, I had shared it on the group. You did. Yes. So, yes, anyone who is crying out for justice or is in the side of, because she was clearly in the side of justice, what did she do? She gave a visa for the cop who was investigating the Easter bombs. Right? And he was the one who managed to take the got asylum because he was, you know, he and Shania Besekara were the ones whose report is still yet to be, you know, where is that report? What has happened from that, right? So, and then we saw that the former president who has been given the job of paying the fine has asked for 10 years to pay his fine. I mean, honestly. Can't we අපිට බැරිද මේ අපේ දඩ ගෙවන්න අපේ බදු ගෙවන්න අවුරුදු 10ක පොඩි ග්‍රේස් පීරියඩ් ඩීල් එකක් ගන්න පුළුවන් පොඩි නෑ මේ වදේට එන ෆිනෑන්ස් එකක් දාන්න බැරිද ආණ්ඩුවත් එක්ක අපේ බදු අපේ දඩ ගෙවන්න මේ ඉන්ට්‍රෙස්ට් නැති මේවා නැති පොලිය නැති පොඩි ෆිනෑන්ස් ක්‍රමවේදයක් හඳුන්වා දෙන්න බැරි වෙයිද දන්නේ නේද මේ රටේ දුප්පත් මිනිස්සුන්ට අසරණ මිනිස්සුන්ට යතුරු පැදී යන අයට දඩයක් ගෙවන්න ගියාම 2500යි 5000යි කිව්වම දඩේ ඒකට මාසෙට රුපියල් 100 වගේ ගෙවන්න සෙට් කරගන්න බැරිද දන්නේ නේ ආණ්ඩුවට නේද? ඉතින් අපි මේ විශේෂයෙන් කොහොමද මේ දවස්වල ආර්ථික තත්ත්වය කොහොමද
යුක්තියක් ඉටුවේයිද? මොකද හිතන්නේ යුක්තියක් ඉටුවේයිද? අපේ රටේ මොකද හිතන්නේ යුක්තියක් ඉටු වෙලා අපිට හොඳ රටක් උදා වෙයිද මේ යන විදියට? අපිට මට නම් ගියඩ උදා වෙයි කියලා මේ මොකද නිකන් අර හාක බොනවා හැලිලා ඉන්නේ. ගලව ගන්න බෑ. කට්ටිය. මේ ගල්ලින දාලා තුන් ගලවන්න බෑ. ඒතර තද වෙලා. ඒගොල්ලන් කුටුව. එන කිට ගන්න බෑ. ඒ නිසා මේ මොන සාර්ථකයකට මේ අපිට මොනවද කරන වැඩවලට අපිට කේන්ති තමයි යන්නේ. අද ස්පිතාලේ වල කපලා වලේ වැටුනොත් අපි වැටුනොත් ස්පිතාලේ ඉන්ජෙක්ෂන් අපේ මරලා බයයි. වෙයි කියලා. ස්පිතාලේ යන්න බයයි. අපිට ගොඩක් මට ස්පිතාලේ යන්න වෙනත මට යන්න බයයි. අපේ පුතත් කියන අම්මේ මේ අම්මා උකුත් කරගන්න ස්පිතාලේ යන්න එපා මේ කියලා. ඊට පස්සේ අර බලන්න අවුරුදු 14 ළමෙක් මැරිලා. අවුරුදු 14 ළමයට වයස. එතකොට මේ අර කෙල්ල මැරුණා. කී දෙනෙක් මැරෙන්නද මේ වගේ බේත් ගහලා මොන බේද මේ මිනිස්සු ගෙනාවේ ලංකාවට? අද දොස්තර කොල්ලද යනවා. බයේ. මොනා කරන්නේ?